Hey traveler. ඔන්න ඉතින් අද අලුත්ම තැනකට ආවා. මේ දවස්වල කට්ටිය යන්න ආසාවෙන් ඉන්න ගොඩක් දෙනෙක් ඇවිල්ලා තියෙන තැනකට. මේ දවස්වල Facebook එකේ viral photos ගොඩක් share වෙනවා. මේ තැන ගැන ඔන්න අපි ආවා පිඹුරත්තෑවේ. අනේ දැන් අපි පිඹුරත්තෑවෙන් යන්නයි හදන්නේ. ඉතින් ඔයාලත් එන්න මේ වගේ ලස්සන තැන් බලන්න. ඒ ආව වගේම මේ තැන් අපිරිසිදු නොකර ඔයාලා ගේන දේවල් අරගෙන මයන් මතක් කරගෙනම මොකද මේ වගේ දැන් දාලා අපිරිසිදු කරන්න එපා. ආයෙ තව කෙනෙක්ට මේ සුන්දරත්වයේ විදින ඉතුරු කරන්න කියලා ආරාධනා කරනවා. එහෙනම් ඉතින් මෙතනින් මේ vlog එක නවත්තනවා. Story of Travel YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේ bell button එකත් click කරන්න. මේ වගේ videos ඉස්සරහටත් බලන්න. ඉතින් like කරන්න, comment කරන්න, share කරන්න. එහෙනම් ආයෙ මේ වගේ video එකකින් හම්බ වෙමු.